බහුම්පි චේ සහිතං භාසමානෝ න තක්කරෝ හෝති නරෝ පමත්තෝ. ගෝපෝව ගාවෝ ගනයං පරේසං න භගවා සාමජ්ජස්ස හෝති. ප්‍රමාදී පුද්ගලයා අනෙක් උදවියට කොයිතරම් ධර්මය දේශනා කළත් තමන් ඒ ධර්මය අනුගමනය කරන්නේ නෑ. ඔහු අනුන්ගේ ගව පට්ටියක් පෝෂණය කරන ගොපල්ලෙක් වගෙයි. තමන්ගේ ශ්‍රමණ ජීවිතයෙන් මාර්ගඵල අවබෝධයකට හිමිකාරයෙක් වෙන්නේ නැහැ.